නිවන් දකින්න දොරටු පහක් අපිට පෙන්නනවා. ඒවට අපි ධර්මයේ තුල කියනවා පංච විමුක්තායතන. විමුක්තිය ලද හැකි ආකාර පහක්. පළවෙනිම එක බණ කීම. දෙක ධර්ම ශ්‍රවණය. හොඳට බණ අහපුවම නිවන් දකින්න පුළුවන්. දැන් ඔය සූත්‍ර දේශනා ගණනාවක කියන්නේ මේ උතුම් දේශනාව ඇසීමෙන් 40,000ක් සෝවාන් වුණා, 50,000ක් සෝවාන් වුණා. බණ ඇසීම. තුන ධර්ම සජ්ජායනය. ඔය ප ဋ ාණය වගේ බොහොම ගැඹුරු ධර්ම නිතර නිතර සජ්ජායනා කිරීමෙන් පවා දහම් අවබෝධය ලබන්න පුළුවන්. අවබෝධයෙන් යුක්තව කරන සජ්ජායනය. හතරවෙනි එක ධර්ම මනසිකාරය. ඒ කියන්නේ සජ්ජායනා නොකළත් හුදකලාව කොහේ හරි ස්ථානයකට වෙලා ලොවුතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මෙයයි කියලා යෝනිසෝ මනසිකාරයෙන් යුක්තව නිරන්තරයෙන් යුක්තව කරන මනසිකාරය තුළිනුත් ඔබට නිවන් දකින්න පුළුවන්, විමුක්තිය සාක්ෂාත් කරන්න පුළුවන්. පහ භාවනාව. භාවනා කිරීමෙනුත් නිවන් දකින්න පුළුවන් ආකාර පහ. බුදුහාමුදුරුවෝ දන් දීම විමුක්තායතනයක් කියන්නේ නෑ. කොහෙවත් ත්‍රිපිටකේ නෑ දන් දීලා දන් දීලා දන් දීලා ඇලි ඇතුන් දන් දීලා රාජමාලිගා දන් දීලා බිරිඳ ස්වාමියා දන් දීලා නිවන් දැක්කා කියලා කොහෙවත් නෑ. ඒවා නිවන් මඟට උපකාරයක් පමණයි. සීලය රැක්කා කියලා නිවන් දකින්නත් බෑ. සීලය නිවනට උපකාරයක් නිසා නිවන සීලය මත රඳා පවතින්නේ නෑ. බුද්ධ ශාසනයේ තියෙන ලොකුම පින්කම කියලා උපාසකම්මලා කියන්නේ කඨින පින්කම. කඨින පින්කම කියන්නේ බොහොම ප්‍රාථමික දෙයක්. ඒක විමුක්තායතන පිණිස නෙවෙයි, මෙලොව පරලොව සුගතිය පිණිස, දිව්‍ය මානුෂ සම්පත් පිණිස. බුදුවරු දේශනා කරන වටිනම පහ තමයි මේ. මීට යටින් තමයි අනිත් ඔක්කොම.